අද දවසේ අපි UK කණ්ඩායමත් එක්ක තරඟ වැදුණා. මම හිතන්නේ සංවර්ධන සංචිතේ ක්‍රීඩිකාවන්ට මේ ඉතාමත් තමන්ගේ දක්ෂතාවයන් දිනු කරගන්න ඉතාමත් වැදගත් අවස්ථාවක්. ළමයි හොඳට ක්‍රීඩා කරා ලොකු අත්දැකීමක් ලබා ගත්තා. මම හිතන්නේ මෙවැනි තරඟ සංවිධානය කිරීම තුළින් ඉදිරි අනාගතයේ ශ්‍රී ලංකා කනිෂ්ඨ කණ්ඩායම සහ ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමට දක්ෂ ක්‍රීඩිකාවන් අත්දැකීම් වලින් පරිපූර්ණ දක්ෂ ක්‍රීඩිකාවන් රසක් වී වේ කියලා හිතනවා. ඔව්, අපි සැලැස්මකට අනුව තමා තරඟයට මුණ දුන්නේ. මම හිතන්නේ අපි පුහුණුකරුවන් දෙපළත් සමග මමත් එකතු වෙලා ඒ සැලසුම් මේ ආකාරයෙන් ක්‍රියාත්මක කරන්න අපි හැකි වුණා. අපි හිතපු ආකාරයෙන් අපේ සැලසුම් ක්‍රියාත්මක කරා. මම හිතන්නේ පහසු ජයග්‍රහණයක් ලැබුවා. ඉදිරියේදී පැවැත්වෙන තරඟවලදීත් අපි හොඳ තරඟයක් දීලා ජයග්‍රහණය කරන්න තමයි අපේ කණ්ඩායම බලාපොරොත්තු වෙන්නේ.